මම රුවිනි වීරසිංහ. දැනට D&M Technologies Private Limited කියන ප්‍රයිවට් කම්පැනි එකක ඇඩ්මින් ඇන්ඩ් ෆයිනෑන්ස් මැනේජර් විදිහට වැඩ කරගෙන යනවා. මගේ කැරියර් ලයිෆ් එක ගත්තොත් මම 2006 ඒ ලෙවල්ස් කරේ. මං ඒ ලෙවල්ස් වලින් පස්සේ කෙලින්ම AAT පටන් ගත්තා. ඒත් එක්කම මම නවත්තන්නේ නැතුව AAT exams ටික කරලා පාස් ෆයිනලිස්ට් විදිහට ඊට පස්සේ ඔඩිට් ෆර්ම් එක්ස්පීරියන්ස් එකත් එක්ක මගේ මෙම්බර්ෂිප් එකත් මං 2010 අවුරුද්දේදී ලබා ගත්තා. ඊට පස්සේ සැක් සහ අද මම ෆෙලෝ මෙම්බර්ෂිප් එකත් ලබාගෙන තියෙනවා. ඇත්තටම කියනවා නම් AAT එක හින්දා ගොඩක් ජොබ් ඔපචුනිටීස්, ප්‍රොමෝෂන්ස් වගේ දේවල් හම්බෙලා අද මම ඇඩ්මින් ඇන්ඩ් ෆයිනෑන්ස් මැනේජර් කෙනෙක් විදිහට වැඩ කරන්නේ ගොඩක්ම ප්‍රොෆෙෂනලිසම්. ඒ කියන්නේ අපේ පෞරුෂ වර්ධනයට අවශ්‍ය එතික්ස් ඒ වගේ හැමදේම අපිට කියලා දුන්නේ AAT එකෙන්. අපි කොහොමද තැනකට ගිහින් හැසිරෙන්නේ, අපි රෙප්‍රසන්ට් කරන්නේ AAT එක, ඒ වගේ ගොඩක් දේවල් අපිට කියලා දුන්නේ AAT එකෙන්. ඉතින් මම මේ වෙලාවේ thank you කියන AAT එකට සහ අපේ දැනට ලංකාවේ තියෙන ලාර්ජස්ට්, මේ කියන්නේ ලොකුම ස්ටුඩන්ට් බේස් එකක් තියෙන සහ ලොකුම ඇකවුන්ටිං බොඩි එක AAT එක කිව්වොත් මම නිවැරදි. මම ආරම්භ කළේ මගේ AAT එකේ ජර්නි එක, මගේ ප්‍රොෆෙෂනල් ජර්නි එක AAT A level වලින් පස්සේ වුණාට දැන් පුළුවන් ඕනම කෙනෙකුට O levels වලින් පස්සේ පෙන්ඩින් results තිබුණත් ජොයින් වෙන්න AAT එකත් එක්ක. ඉතින් මං ආරාධනා කරනවා මගේ තරුණ නංගිලා මල්ලිලාට O levels වලින් පස්සේ ඕගොල්ලන්ගේ results එනකන් AAT පටන් අරගෙන ඕගොල්ලන්ගේ කැරියර් ලයිෆ් එක මටත් වඩා ඉක්මනට හොඳ තැනකට අරගෙන යන්න කියලා.